මොකෝ ආච්චි හාල් ටිකත් ගගා කල්පනා කරන්නේ අනේ පුතේ අපේ ළමයි දේවල් බොන මොනවා හරි හදලා ඉන්නවා. මම දන්නවයි ඌ හදන්න. මම මේ කල්පනා කර කර හිටියේ. හා ඕක දාච්චි ඔච්චර කල්පනා කර කර හිටියේ. හරි මම මල්ලිට දෙන්නම්කෝ තේ බොන්න සුපිරි කෑමක්. මෙන්න මල්ලි මේකත් එක්ක තේ වතුර බොන්නකෝ.